හොඳයි අපි අද විසඳුම කතා කරමු. ජීවිතේට එක එක විසඳුම්නේ අපි කතා කරන්නේ. දැන් මම මෙහෙම ප්‍රශ්නයක් කිව්වොත් ඒ කියන්නේ ඕන බුද්ධ කාලේ මෙහෙම වෙලා. බුද්ධ කාලේ අම්මට හරි ආදරේ දුව. අම්මා වයසයි. දුවර පුදුපන්න වගේ ආදරේ අම්මට. මැස්සෝ වැඩි වෙච්ච කාලයක් ආවා. ඊට පස්සේ අම්මා මේ පැදුරේ නිදාගෙන ඉන්නවා. මහන්සියට නිදාගත්තා. මං හිතන්නේ වී කොටකට ඉඳලා තමයි අම්මා මහන්සි කියලා පැදුරේ ඇලවුනේ. ඊට පස්සේ මේ අර මැස්සෝ කන්න ගත්තා අම්මා. මඳුරුව පොඩි මැස්සෝ. ඊට පස්සේ කිව්වා දුව මේ බලාපන් මට මොන් බුදියා ගන්න දෙන්නේ මේ මැස්සෝගේ කරදරේ මගේ රත්තරන් අම්මට කවුද මේ කරදර කරන්නේ කියලා ඇවිල්ලා බැලුවා මැස්සෝ අහගෙන හිටපන් හොඳ පාඩමක් උගන්වනවා නම් මේ මැස්සන්ට කියලා අර මේ වී කොට හිටපු මෝල් ගහ ගෙනල්ලා අර මැස්සන්ට තඩි බෑවා. අර අම්මගේ ඇඟේ වහලා ඉන්න මැස්සන්ට තඩි බෑවා. ඔළුවෙත් එකෙක් වහලා හිටියා අත දෙබෑ කරලා දුන්නා. මැස්සත් ඉවරයි අම්මත් ඉවරයි. ඉතින් ওই කතාව බුදුරජාණන් වහන්සේට කියා හිටියා. බුදුරජාණන් වහන්සේ වදාලා ඉස්සරත් ඔය එයා මං හිතන්නේ නම රෝහිණී. ඉස්සරත් ওই විදිහටම වෙලා තියෙනවා. ඒත් අම්මගේ ඇඟේ මැස්සෝ ගහලා මෝල් ගහෙන් ගහලා අම්මා මරලා තිනවා. එතකොට මේ ප්‍රශ්නෙට බුදුරජාණන් වහන්සේ දුන්න උපදේශ මොකද්ද? ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේ ඒකට මොකද්ද දුන්න උපදේශ ඒ වෙලාවේ? බුදුරජාණන් වහන්සේ මේ වෙලාවේ උපදේශක් විදිහට වදාළේ මේක කලිනුත් වෙලා තියෙනවා. ඒ කියන්නේ මේ මිනිස්සුන්ගෙන් ඊට වැඩිය දෙයක් බලාපොරොත්තු වෙන්න බෑ. ඊට වැඩිය දෙයක් බලාපොරොත්තු වෙන්න බෑ. ඔය වගේ මකස ජාතකය කියලා තියෙනවා. තාත්තට පුතා ආදරේ. තාත්තගේ තාත්තේ මේ මඳුරුවෙක් වාලා හිටියා. පුතා පොරෝගෙනලා ගැහුවේ මඳුරුවට. තාත්තගේ ඔළුව දෙබෑ වුණා. ඉතින් මැස්සෙක් මරන්න ගිහිල්ලා පුතා තාත්තා මැරුවා. මේ ඇත්තටම වෙච්ච දේවල්. ඔයාලට hina යයි එහෙම වෙන්න පුළුවන්ද කියලා. එහෙම වෙන්න බැරි මොකද? මට මතකයි මම මහාන වෙච්ච මුල් කාලේ මේ අසපුවට ආපු පුතෙක් මාත් එක්ක අනේ බලන්නකො අපේ බාප්පා කරපු වැඩි. මම කිව්වා මොකද්ද පුතේ වෙලා තියෙන්නේ? බාප්පා හරිය ආදරෙලු බලු පැටියෙක් හදන්න ගෙනලා ආදරෙන්. ඊට පස්සේ ටික කාලයක් යනකොට මැක්කෝ වැහිලා මේ බලු පැටියගේ ඇඟේම මැක්කෝ. ඊට පස්සේ මැක්කෝ අයින් කරන්න විදියක් නැතුව හිටපන් උඹට යන්න බැරි වෙන්න කියලා අර සුදු පාට හිටපු බලු කුක්කගේ ඇඟට කළු තෙල්වක් කරලා. දැන් බලු පැටිය කළු පාටයි. ඒත් අර කළු පාටට ඇඟ උඩ යනවා අර මැක්කෝ. ඊට පස්සේ බාප්පට හොඳටම තරහ ඇවිල්ලා ඒ මැක්කා යන පාර බලලා ලාමතේ දාලා ගිනි කුරක් ගහලා. එතකොට මේ රෝහිණීලා මේ කියපු මේ චරිත අදත් ඉන්නවද නැද්ද? අදත් ඉන්නවා. එතකොට ඒ වෙලාවට බුදුරජාණන් වහන්සේ මොකක්ද ඒකට දුන්න උපදේශ? බුදුරජාණන් වහන්සේ දුන්නේ මිනිසුන්ගෙන් ඌට වැඩි දෙයක් බලාපොරොත්තු වෙන්න බෑ. අනුවණයාගෙන් අනුවණකම හැර වෙන මොනවද බලාපොරොත්තු වෙන්නේ? ඉතින් මම මේ කියන්න හදන දේ දැන් ඔබට තේරෙන්නේ නැද්ද? ඔබගේ ජීවිතේ ප්‍රශ්න, කරදර ඔබට මේ මිනිසුන්ගෙන් එනවනේ. මං අහන්නේ මේ ධර්මයක් දන්නේ නැති, පිනක් පවක් විශ්වාස කරන්නේ නැති, හොඳ නරක විශ්වාස කරන්නේ නැති, අපාය දිව්‍ය ලෝකේ විශ්වාස කරන්නේ නැති මේ මිනිසුන්ගෙන් ඌට වැඩි දෙයක් බලාපොරොත්තු වෙන්න පුළුවන්ද? ඌට වැඩි දෙයක් බලාපොරොත්තු වෙන්න බෑ. ධර්මයේ දන්නේ නැති අය නිසා, පින්පව විශ්වාස කරන්නේ නැති අය නිසා, තමන් කරන දේ තමන්ට පෙරලා එනවා කියන එක විශ්වාස කරන්නේ නැති මිනිසුන්ගෙන් අපිට කරුණාව, දයාව, මෛත්‍රිය, අපිව තේරුම් ගැනීම, සහයෝගය, උදව්ව ඕවා බලාපොරොත්තු වෙන්න පුළුවන්ද? විය නොහැකි. ඉතින් අපිට ඒ වෙලාවේ මේ ප්‍රශ්නෙට උත්තරේ මොකද්ද? මිනිස්සු තේරුම් ගැනීම. දැන් අපි කියමුකෝ ඔයාලා බණ අහනවා. කවදාවත් බණ අහපු නැති මිනිසෙක් තරහ වෙලා ඔයාලට බයිනවා. එතකොට ඔයාලා හිතනවා මේකට කිසිම ඉවසිල්ලක් නැහැ මහ පුදුම තරහක් මේ යන්නේ කියලා ඔයාලා ඒ මනුස්සයට බයිනවා.
දැන් මට කියන්න ඔය දෙන්නගෙන් ඉවසන්න ඕනේ කවුද? අර මනුස්සයාද ඔයාද? බණ අහන්නේ ඔයානේ. බණ අහන්නේ ඔබනේ. බණ අහන කෙනා ඉවසන්න ඕන. බණ අහන්නේ නැති මනුස්සයා කොහොමද ඉවසන්නේ? දරා ගන්න ඕනේ ඔබනේ. ඔබනේ බණ අහන්නේ. අර මනුස්සයා දරා ගන්න ඕනේ කියලා බණක් අහලා නැහනේ. ඒකයි. දැන් පාරේ වාහනේ යනකොට අර මෙහෙන් 3 wheel දානවා, බයික් දානවා. අර සමහර වාහනවල යන්නේ උන් බැන්න යන්නේ. ඉතින් අර මිනිස්සු ඒ 3 wheel දාගෙන ඒ අයගේ ගමන ගියා. මේ වාහනේ මිනිස්සයා ඉවර වෙනකල් බැන යනවා. අර වාහනේ ඇතුලේ ඉන්න අය තමයි බැනුම් අහන්න ඕන. මේ මිනිස්සු වැරද්දක් කළෙත් නැහැ. ඒතකොට ඒ වෙලාවට අපි මේ මිනිස්සු කලබලෙන් ඉන්නේ. මොනවා හරි කවුරුත් ඉක්මනින් වැඩ කරගන්න තමයි බලන්නේ. මිනිස්සයාගේ ආයුෂ කෙටිනේ පින්වතුනි. ආයුෂ කෙටි වෙනකොට වැඩ වේගවත් වෙනවා. ළඟදී මට ආන්දරන් නැති නමක් කියනවා. ආන්දරනේ අද කාලේ මේ මොකක්ද ගල් සියඹලාවත් හරියට කන්න බෑ කො මිනිස්සුන්ට. ඇයි ගල් සියඹලා කියන එක පාඩුවේ හිමීටයි පොඩ්ඩයි තියෙන්නේ. හිමීට ඒක මේ කන්න තියෙන්නේ. අද කාලේ මේ තියෙන කලබලෙට එකක් දෙකක් කාලා මේ වැඩක් නැහැ. කියලා විහිල කරනවා. පුදුම කලබලයක්. වේගෙන් දුවන්න උනර හිමීට යන්න බෑ. බත් එහෙම පට ගාලා කන්න හිමීට කන්නේ. ඇයි මේ ආයුෂ අඩු වෙනකොට මනුස්සයගේ කටයුතු වේගවත් වෙනවා. පයින් ගිය මිනිසුන්ට පයින්නේ මිනිස්සු ඉස්සර ගියේ. ඒ මිනිස්සු ලොකුම යානාව කරගත්තේ කරත්තේනේ. ඉතින් පයින් ගිය කරත්තේ ගිය මිනිසුන්ට ඊළඟට යානාව වුණා බයිසිකලේ. ඊට පස්සේ 3 wheel එක. එහෙමනේ මිනිස්සු ආවේ දැන් බලන්න කොච්චර වේගයකට යන්න ඕනේද කියලා. වාහනයක් ගියත් පුදුම වේගකින් යන්න ඕනේ. හිමීට යනකොට හිතට හරි මන්දි. ඒ වේගවත් විදිහට හැදිලා. ඉතින් ඒ නිසා මේක තමයි ආයුෂ අඩු වෙනකොට මේ ලෝකෙට සිද්ධ වෙන දේවල්. අවුරුදු 40000ක් තියෙන කාලේ මිනිසයාගේ ආයුෂ විහිපුල්ල පර්වතයට නගින්න දවස් 4ක් යනවා. අද කාලේ පැයෙන් නගිනවා මිනිස්සු විහිපුල්ල පර්වතයට. අවුරුදු 30000ක ආයුෂ තියෙන කාලේ මිනිසුන්ට විහිපුල්ල පර්වතයට නගින්න දවස් 3ක් යනවා. දැන් මිනිස්සු පැයෙන් නගිනවා. අවුරුදු 20000ක ආයුෂ තියෙන කාලේ මිනිස්සු විහිපුල්ල පර්වතයට නගින්න දවස් 2ක් යනවා. දැන් මිනිසුන්ට පැයෙන් යනවා. එතකොට අර ආයුෂ වැඩි කාලේ ආයුෂ අඩු කාලේ මිනිස්යාගේ ආයුෂ කිටි වෙවි යන හැටි. කෑමක් බීමක් වුණා තප්පරයට ඕනනේ. ඉස්සර දැන් ගොයන් කැපිල්ල කොච්චර ඉස්සර කාලේ ගත්තද ඒකට. ගොයන් කපලා කමතේ මේවා කළා වේරලා මේවා කළා. දැන් කුඹුරටම දැම්ම අර මොකද්ද භූතයද බහිරයද මන් දන්නේ මොකද්ද කියලා වාහනයක් තියෙන්නේ. මේක දැමලා ඒ වෙලාවෙම කැපුවා ඒ වෙලාවෙම මලු වලට ආවා. ඒ වෙලාවෙම සල්ලි ගත්තා. ඒ වෙලාවෙම ගෙදර ගියා. පට ගාලා. ඒ නිසා මිනිස්සු යාන්ත්‍රික වෙලා තියෙන කලබලයි. සපාරේ යනකොට මිනිසුන්ට කලබලයි එහෙම දානවා කියලා බැන යන්න එපා වැඩක් නැහැ. අපිම අවුල් වෙලා යනවා. මිනිසුන්ගේ හැටි මෙහෙමයි කියලා තේරුම් ගන්න. මේ බුද්ධ ශාසනය අවසාන යුගයේ කියලා තේරුම් ගන්න. මිනිස්සු ආවේගශීලී කියලා තේරුම් ගන්න. පොඩ්ඩ කියපු ගමන් මිනිස්සු ඇවිස්සෙනවා තරහා යනවා. බණ අහන අපි නේ දිවසඳ වෙන්නේ. වෙන කවුද ඒක කරන්නේ? ඉතින් ඒ නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කළා මේවා. මිනිසුන්ගේ මෝඩකම් තියෙනවා ඒවා තේරුම් ගන්න කිව්වා. ඒ සවැත් නුවරම රා පෙරණ තැනක මිනිසෙක් මෝඩ කොල්ලෙක් රා ටික බලා ගන්න දීලා ගියා. උඹ මේ කෝපෙන් එකක් මොණ්ඩ දීලා මේ කහවණු මෙච්චර ගනින් කියලා. ඊට පස්සේ ඉතින් එන මිනිස්සු කෝපයක් රා අරගෙන ලුණු කැටි කටට දාගෙන තමයි රා බීලා තියෙන්නේ. අර කොල්ලා බලාගෙන ඉඳලා හිතලා තියෙනවා මේ රා වලට ලුණු මදිද දන්නේ නැහැ කියලා. ඒක රා මේ ලුණු උරයක් ගෙනලා රා එකට දාලා කැලැත්තුවා. අර රා වලට කට තියන්න බෑ. අර මනුස්සය ඇවිල්ලා නාවලා මේ මනුස්සයා. තෝ නාපිය කියලා. ඉතින් ඒ මනුස්සයගෙන් ඊට එහා දෙයක් බලාපොරොත්තු වෙන්න බෑ. ඉතින් ඒ නිසා මේ අපි තේරුම් ගන්න ඕන. දැන් ඔය සමහර මහත්තුරු ඇවිල්ලා නෝනලාගේ වැරදි කියනවා.
එතකොට ඒ වෙලාවට අපි මහතුරුන්ට කියනවා එහෙම ඔයාලා හිතන විදිහ වැරදි. කාන්තාවන්ගේ ස්වභාවය තමයි ලොකුවට ප්ලෑන් ගහනවා. පොඩි දෙයට අඬනවා. ලොකු ප්ලෑන් තියෙනවා එයාලගේ හිතේ. පොඩි දෙයින් හිත රිදෙනවා. ඒ වගේම පොඩි දෙයින් එයාලා සතුටු වෙනවා. ඔයා එයාව තේරුම් ගන්න. මේ කාන්තාවන්ගේ හැටි, අපේ නෝනාගේ හැටි කියලා තේරුම් ගැනීම තමයි ඔයාලට ඔය සමගියෙන් පෞල් ජීවිතය ගත කරන්න උත්තරේ වෙන්නේ ඒක. මේක හැටි. අපේ මහත්තයාට සනිකව තරහා එනවා. ඒක එයාගේ හැටි. ඔය බැන්නට පස්සේ හොඳයි. බයින වෙලාවට ෂේප් එකේ ඉන්නවා. ඒක තමයි උත්තරේ. මහත්තයාව තේරුම් ගැනීම. ඊට පස්සේ ඔය අපේ පුතාට සැරට කතා කළාට ඔළුව අත ගාලා මැනික කියලා මේ ආදරෙන් තුළු කරගන්නකොට ওই දරුවට ඕක අමතක වෙනවා කියලා ඒ පුතාගේ හැටි තේරුම් ගන්න ඕන. ඒ නිසා පුජ්‍යලයෝ තේරුම් ගැනීම ප්‍රශ්නයකට උත්තරයක්. ඉතින් බුදුරජාණන් වහන්සේ වදාලා මේ ලෝකේ නානා මිනිස්සු ඉන්නවා. ඒ තමයි බුදුරජාණන් වහන්සේ වදාලා සමහර අයට හිතට තරහක් ආපෝ තරහ එනවා ඒක තප්පරයට නැති වෙලා යනවා. බුදුරජාණන් වහන්සේ වදාලා දියේ ඇඳි ඉරක් වගේ. ඊළඟට බුදුරජාණන් වහන්සේ වදාලා සමහර අයට තරහ එනවා ටික වෙලාවක් තියෙනවා දවසක් හමාරක් ඊට පස්සේ නැති වෙලා යනවා. වැල්ලේ ඇඳපු ඉරක් වගේ. සමහර අයට තරහ එනවා ගලේ කිටු අකුර වගේ මතකයි. මැරෙන කල් මතක ඉඳලා මරණයටවත් යන්නේ නැහැ. මිනිසුන්ගේ හැටි. එතකොට අපි ඇසුරු කරනකොට මෙයාගේ චරිත ස්වභාවය මේකයි කියලා. මෙයා වෛර බඳිනවා ණයා වගේ ගලේ කෙටපු අකුර වගේ මෙයාගේ මතකයි කියලා කිව්වොත් අපි ඒත් එක ෂේප් එකේ ඉන්න ඕන. අමතක මෙයාට තරහා ගියත් ඔය පොඩ්ඩකින් ඉවරයි කිව්වොත් ඒත් එක්කත් ඒ විදිහට දැනගෙන වාසය කරන්න ඕන. මේ තරහා ගියා මේ ඉවරයි කියන එයාත් තේරුම් අරන් වාසය කරන්න. පුජ්‍යලයෝ තේරුම් ගැනීම ඊළඟට මේ ලෝකේ බුදුරජාණන් වහන්සේ වදාළ මිනිස්සු ඉන්නවා අඹ ගෙඩිය වගේ. අඹ ගෙඩිය වගේ කියන්නේ සමහර අඹ තියෙනවා පිට පොත් ආමුයි ඇතුළේ ඉදිලා. පිට පොත් ආමුයි ඇතුළේ අමුයි. පිට ඉදිලා ඇතුළේ අමුයි. ඇතුළත් ඉදිලා පිටත් ඉදිලා. ඉතින් ওই වගේ ජීවිත තියෙන වගේ සමහර මිනිස්සු ඉන්නවා හරි අහිංසකයි කරුණාවන්තයි වගේ ඉන්නවා. අපෝ ඇතුළු කරන්න ඕන බලන්න ඇතුළේ තියෙන ටික. පිටින් ඉදිලා වගේ ඇතුළේ අමුයි. ඇතුළේ ගුණධර්ම නේ. සමහර අය ඉන්නවා පිටට සැරයි. එයා දැකුවම බය හිතෙනවා. සැරයි වගේ කියලා හිතෙනවා. මේ මූණට මේකපාර කියනවා. නමුත් මේ මිනිස්සේ ඇසුරු කරනකොට තේරෙනවා හරි හොඳ මිනිස්සෙක්. අවංකයි. කියන්නේ පිටින් පොත් අමුයි ඇතුළේ ඉදිලා. සමහර ඒවා තියෙනවා ඇතුළත් අමුයි පිටත් අමුයි. එතකොට උඩින් නපුරුයි කරකසයි වගේම ඔළුවේ ඇතුලේ තියෙන ලෝභකම්, කොම්මැහිකම්, ඉරිසියාකම් ඒවා. සමහර මිනිස්සු ඉන්නවා ඇතුළත් හොඳයි පිටත් හොඳයි. උඩින් අහිංසක කරුණා මෛත්‍රිය තියෙනවා වගේ ඇතුළෙත් එහෙම තියෙනවා. ඒතකොට දැන් අපි මේවට මොකද්ද කරන්නේ? අපිට මේ මිනිසුන්ගේ චරිත ස්වභාව බුදුරජාණන් වහන්සේ පුජ්‍යලියෝ 4 දෙනෙක් ඉන්නවා කියලා වදාලා මිසක් පුජ්‍යලියෝ වෙනස් කරන්න කියලා වදාලේ නෑනේ. එතකොට අපේ ජීවිතේ විසඳුම තමයි මෙහෙම මිනිස්සු ඉන්නවා. මෙහෙම මිනිස්සු ඉන්නවා. බුදුරජාණන් වහන්සේ වදාළ සමහර අයගේ ජීවිත කාලයක් උඩට හැරෙව්වට පස්සේ ඒකට වතුර දානකොට හොඳට පිරෙනවා. සමහර අයගේ කලේ සිදුරක් තියෙනවා. වතුර දෙන්නට පස්සේ ටික වෙලාවයි ඔක කාන්දු වෙලා යනවා. සමහර අයගේ ජීවිත කලේ අනිත් පැත්ත හැරෙවුවා වගේ. වතුර කොච්චර දැම්මත් ඕක පිරෙන්නේ නැහැ. ඒ වගේ සමහර අයට කියනවා මතකයි. කිව්වොත් හොඳට මතකයි ඒකම ඔළුවේ තියෙනවා වැඩි කරනවා. සමහර අයට කිව්වොත් දවස් දෙකක් මතකයි ඉතින් එහාට අමතක වෙනවා. සමහර අයට මේ කිව්ව එක මේ මතක නැහැ. දැන් මොකද කරන්නේ? මේ අයගේ ස්වභාවය අපිට තේරෙනවා මේකට මේ කිව්ව දේ මේ මතක නැහැ කියලා. අපි ඒ වෙලාවේ ඒක අවුලක් නෙමෙයි කරගන්න ඕනේ. අපි ඒව තේරුම් ගන්න ඕනේ. තේරුම් අරන් එයාගෙන් වැඩක් ගන්න කරන්න ඕනේ නැවත නැවත මතක් කරන්න වෙනවා. ඒතර මෙයාට එකපාරක් කිව්වම හොඳට මතක තියෙනවා කියලා අපි පුජ්‍යලයව තේරුම් අරන් තියෙනවා නම් එයාට එකපාරක් කියන්න කිව්වම ඇති ආයෙ නැවත කියන්න ඕනේ නැහැ.
මොකද්ද මේ අපි දැන් අද මේ සාකච්ඡා කරන්නේ ජීවිතේට විසඳුමක් විදියට පුජ්‍යලයෝ තේරුම් ගැනීම ජීවිතේට විසඳුමක් ප්‍රශ්න වලට විසඳුම මෙයාලගේ හැටි මේ අපි පිට රටවල් වල යනවා පිට රටවල් වල මිනිස්සු ඉන්නවා මේ මිනිසුන්ගේ තියෙන නානා බාධක කරදරත් එක්ක අපිට ගැහෙන්න පැහෙන්න වෙනවා ඒකට අපි තේරුම් ගන්නවා මේ මිනිසුන්ගේ හැටි මේ රටේ හැටි මේ රටේ සංස්කෘතිය මේ රට හැදිලා තියෙන විදිය. දැන් අපි බහුතරයක් අධ්‍යක්ෂින් තියෙනවනේ ඔයාලට ඉන්දියාවේ යනවා. ඒකට ඉන්දියාවේ යනකොට ඉන්දියාවේ මිනිස්සු කෑ ගහන විදිය, බස් වල යනකොට හයියෙන් කෑ ගහන විදිය, හෝන් ගහන විදිය. බස් එකේ යනකොට ඒ ඉන්දියාවේ සමහර ඔය බස් වල මේ මිනිසුන්ට හෝන් එකක් ගැහුවේ නැත්තම් බස් එකේ ඔයිල් නෑ වගේ, තෙල් නෑ වගේ. යන්න ගමන් නිතර හයියෙන් හෝන් ගගා යනවා. එතකොට අපි බස් එකේ ඉඳලා ඩ්‍රයිවර්ට බැන බැන ගිහිල්ලා හරියන්නේ නැහැ මේක හොන් ගහනවා කියලා. මේ රටේ හැටි. ඊළඟට ඒ අය හරි කැමති සංකීර්ණ බවට. අර බස් වාහන අස්සෙන් එහෙම මෙහෙන් කට්ටිය මැද දාලා එහෙම යන්නේ. එතකොට අපි තේරුම් ගන්න ඕන මේ රටේ හැටි ඒක. එක එක රටවල් වල සංස්කෘතිය තියෙනවා ඒ හැටි. ඊළඟට ඔය අම්මලා තාත්තලාට තවම දරුවෝ තේරුම් ගන්න බැරුව තියෙනවානේ. දැන් ඉන්න කෙල්ලෝ දිග කලිසම් අඳිනවා එක එක විලාසිතා අඳිනවා කොල්ලොත් එක එක විලාසිතා කරනවා ඉතින් සමහර ගෙවල් වල අම්මලා තාත්තලා බයිනවා මොන්ට හරි මහා ගින්දරකින් ඉන්නේ මුන්ගේ මේ නාඩගම් කියලා. ඒකට අපි තේරුම් ගන්න ඕන මේ තමයි දැන් රටාව කියලා. අපි ඒ කාලේ ඔය අම්මලා ළමා සාරිය ඇඳ වගේ දැන් මේ කෙල්ලෝ ළමා සාරිය ඇඳගෙන ටියුෂන් යන්න කියලාද කියන්නේ? ඔයාලා ඒ කාලේ අමුඩ ගහගෙන කුඹුරු කිටුව දැන් ඉන්න කොල්ලෙකුට අමුඩක් ගහගෙන කුඹුරු කටපන් කියලාද කියන්නේ. ඒ නිසා තේරුම් ගන්න ඕනේ මේ යුගයේ වෙනයි දැන් මේ යුගයේ වෙනයි. හරි වෙනස්. දැන් අපි ඒ කාලේ ගමන් බිමන් පයින් ගියා. ඒතර දැන් කාලේ ගෙදර 3 wheel එකක් තියෙනවා නම් බයික් එකක් තියෙනවා නම් අපි ඉතින් පයින් ගියත් උපිට ඵලයන් පයින් ඵලයව කියලා කියන්න පුළුවන්ද? ඉතින් ඒ නිසා අපි තේරුම් ගන්න ඕනේ මේක තමයි ක්‍රමය. මොකද කරන්නේ? මොකද කරන්නේ? දැන් ළමයිගේ හැටි. මම මේ කියන්නේ දැන් ළමයිගේ හැටි කියලා මේ උන්ට ඕන විදිහට ඉන්න දෙන්න කියන එක නෙවෙයි මේ කියන්නේ. මේ ප්‍රශ්න විසඳ ගන්න එකක් නේ කතා කරන්නේ. තේරුම් ගන්න මේක ප්‍රශ්න විසඳා ගැනීමක් මේ කතා කරන්නේ. ඒතර ප්‍රශ්න විසඳා ගැනීමේදී අපේ හිතට බරක් එන්නේ නැති විදිහට කල්පනා කරන්න ඕන. ඒක ක්‍රමයක් තමයි මේ මිනිසුන්ගේ හැටි. මේ මිනිසුන්ගේ මීට එහා දෙයක් අපිට බලාපොරොත්තු වෙන්න බෑ. මට මොන ගහිලා තියෙනවා ඔය ජීවිතේ තරහ ගන්න එක අඩු අයගේ යම් ස්වභාවල් මම දැකලා තියෙනවා. මම මේ වෙලාවට අහලා තියෙනවා කොහොමද ඔය තරහ ගන්න නැතු ඉන්නේ කියලා. ඒකට කියනවා මේ මිනිසුන්ගෙන් ඊට එහා දෙයක් බලාපොරොත්තු වෙන්න බෑ කියලා. අපි වැරදි කියනවා. ඒ කියන්නේ අපිට තේරෙන්නේ නැති මිනිස්සෙක් එක වැඩක් කරනවා. ඒකට කොච්චර කිව්වත් තේරෙන්නේ. ඒ කියන්නේ අපි පොඩි ළමයෙකුට බෝලයක් දුන්නාට පස්සේ ඕක බෝලි බදා ගන්නවා. බෝලි කියන එක තේරෙන්නේ නැත්නම් බැලුම් බෝලයක් කියනවා හිතන්නකෝ. චූටි ඇවිදගෙන යන ළමයෙකුට බැලුම් බෝලයක් දෙනවා. ඒ ළමයාට බැලුම් බෝලිය උස්සගෙන යන්න පුළුවන්. අපි කිලෝ 50ක සිමෙන්ති කොටයක් ওই පොඩි එකට දුන්නාට වැඩක් තියෙනවා. අපි තේරුම් ගන්න ඕනේ මෙයාට පුළුවන් නෙමෙච්චරයි. ඒ නිසා ඔයාගේ දුවට ඔච්චරයි පුළුවන් ඇත්තේ. ඔයාගේ පුතාට ඔච්චරයි පුළුවන් ඇත්තේ. ඔයාගේ මහත්තයාට ඔච්චරයි තේරෙනවා ඇත්තේ. නෝනාට ඔච්චරයි තේරෙනවා ඇත්තේ. තේරෙන්නේ නැති කෙනෙකුට කොහොමද එතනින් එහාට ඒක තේරුම් කරලා දෙන්නේ? තේරුම් කරලා දුන්නත් තේරුම් ගන්න නැත්තම්. එතකොට හිතට ගන්න ඕන මන්ත්‍රයක් වගේ එකක්. මෙයාලගේ මීට එහා දෙයක් බලාපොරොත්තු වෙන්න බෑ. මීට එහා දෙයක් මෙයාලගෙන් බලාපොරොත්තු වෙන්න බෑ කියලා හිතනකොට හිතට සැහැල්ලුවක් එනවා. කියන්නේ අපි එයාට බැරි දෙයක් අපි එයාගෙන් බලාපොරොත්තු වෙනවා. දැන් අපි ඔයා පිට රටක ඉන්නවා. ඔයාගේ යාළුවෙක් ඇවිල්ලා ඔයාට චතුරාර්ය සත්‍ය කතා කරයි කියලා ඔයා බලාපොරොත්තු වුණොත් ඔයා නුවණක් කරයිද? එයා කතා කරන්නේ ඒ රටේ දේවල්. ඒ නිසා තම තමන්ගේ තියෙනේවා එළියට එන්නේ. එතනින් එහා දෙයක් බලාපොරොත්තු වෙන්න බෑ. ගෙවල් දොරවල් ඉඩ කඩන් යාන වාහන ඕවට ආසාව ඉන්න මිනිස්සු ඒ වගේ තියෙන පෙරේතකම් මිසක්කා මේ මිනිසුන්ගෙන් අතහැරීම දන් දීම
පින් කිරීම ඕවා බලාපොරොත්තු වෙන්න බෑ. ඒ නිසා මිනිස්සු තේරුම් ගන්න වාසය කරන්න. මේ තමයි මිනිසුන්ගේ හැටි කියලා. ඊට පස්සේ මේ ලෝකේ අපි ඉදිරියට තව කතා කරන්න තියෙන මාතෘකාව අපිට තියෙනවා කෙලෙහි ගුණ නැතිවීම නිසා ඇති වෙන ප්‍රශ්න. මිනිසුන්ට කෙලෙහි ගුණ නැහැ. බුදුරජාන් වහන්සේ වදාලා මේ ලෝකේ දුර්ලභයි ඉන්නවා. එකක් තමයි බුදුරජාන් වහන්සේ වදාළ ලෞතර සම්මා සම්බුදු කෙනෙක් පහළ වීම දුර්ලභයි. ඒ බුදුරජාණන් වහන්සේගේ ධර්මය කෙනෙක් දේශනා කරනවා නම් ඒ ධර්මය දේශනා කිරීම දුර්ලභ දෙයක්. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ වදාළ කතඤ්ඤු කතවේදී දුර්ලභෝ ලෝකස්මින් කෙලෙහි ගුණ තියනවා කියන එක දුර්ලභයි කියලා. يعني තමන් කෙනෙකුට උපකාරයක් කළොත් ඒ උපකාරයේ සිහි තියාගෙන පෙරලා නැවත තමන්ට උපකාර වෙන එක මේ ලෝකේ දුර්ලභයි. මැණික් කියන ඒවා සුලභයිද දුර්ලභයිද? දුර්ලභයි. දැන් ඔයාලගේ ඉඩමේ හැම අඩියකම මැණික් හම්බ වෙයි කියලා ඔයාලා හිතනවද? නැහැ. මේ වගේ තමයි කෙලෙහි ගුණ තියනවා කියන මේ හැමෝම අතරම නැහැ. අපි ඒක බලාපොරොත්තු වුණොත් මෝඩයි අපි. කෙලෙහි ගුණ තියනවා කියන්නේ නිවනට ළඟයි. සුගතියට ළඟයි. මේ මිනිස්සු තමයි සසරෙන් එතර වෙන්නේ කෘතඥතාවයේ තියෙන එක. ආනන්ද ස්වාමීන් වහන්සේ සුනකෙක් වෙලා ඉඳලා ඒ දීපු බත් පිඩේ කෙලෙහි ගුණ තිබිලා තියෙනවා. නිවන් දකින මිනිස්සු කර්මානුරූපව ඒ වගේ ජීවිතවලට ආවත් හිත ඇතුලේ කෙලෙහි ගුණේ පිහිටනවා. අසත්පුරුෂයට එහෙම පිහිටන්නේ නැහැ. වතුර නැති කාලේ ළිඳකින් වතුර ඇදලා මිනිස්සෙක් වඳුරු පිපාසයෙන් ඉන්නකොට වතුර භාජනයක් තියලා තියෙනවා බොන්න. වතුර නැති කාලේ වඳුරු කලන්තෙන් ඉන්න නිසා වතුර භාජනයක් තියලා ළිඳෙන් වතුර ඇදලා. එක වඳුරෙක් ඒකෙන් වතුර බීලා ගහ උඩට ගිහිල්ලා අර මිනිහයාගේ ඇඟට චූ කළා. බුදුරජාණන් වහන්සේ වදාළ වතුර ඇද්දේ මම කිව්වා. ඒ මුත්‍රා කළේ දේවදත්ත කිව්වා. ඒතර දේවදත්ත වඳුරෙක් වුණත් අසත්පුරුෂකම තියෙනවා. ඒ නිසා මේ සත්පුරුෂ අසත්පුරුෂකම කියන එක සතා සිව්පාවගේ තියෙනවා. මිනිසයන්ගෙත් තියෙනවා. මේ රට ඒ රට කියලා කොයි රටෙත් තියෙනවා. නොයෙක් තනතුරු වලත් තියෙනවා. සත්පුරුෂ අසත්පුරුෂකම. මොකද මේ ලෝකේ තනතුරු දෙන්නේ සත්පුරුෂ අසත්පුරුෂකම බලලා නෙවෙයිනේ. ඉගෙනීම බලලානේ. විභාග පාස් වෙන්නේ සත්පුරුෂ අසත්පුරුෂකම බලලාද? මතකයේ දක්ෂතාවය බලලානේ. මතකයේ දක්ෂතාවය පිහිටන්නේ සත්පුරුෂ අසත්පුරුෂකම මතද? නෑනේ. ඔයාලට දරුවෝ ඉපදින සත්පුරුෂ අසත්පුරුෂකම මත පිහිටලාද? නෑනේ. නිසා ඔයාලගේ දරුවෝ ඥාතීන් සහෝදර සහෝදරයෝ ඉතින් එක එක නානාසපේ අතේ ඇඟිලි පස් විදිහට තියෙන එකේ ඔයාලගේ දරුවෝ ඔයාලගේ ඥාතීන් සහෝදර සහෝදරයෝ නොයෙක් රටවල් වල නොයෙක් ලෝකවල ඉඳලා මනුස්ස ලෝකෙ ඉපදිච්ච අය. නාග ලෝකෙන් ආපු අයට නාග ගති පිහිටනවා. යක්ෂ ලෝකෙන් ආපු අයට යක්ෂ ගති පිහිටනවා. රකුසු ලෝකෙන් ආපු අයට රකුසු ගති පිහිටනවා. බහිරව ලෝකෙන් ආපු අයට බහිරව ගති පිහිටනවා. දේව ලෝකෙන් ආපු අයට දේව ගති පිහිටනවා. බ්‍රහ්ම ලෝකෙන් ආපු අයට බ්‍රහ්ම ගති පිහිටනවා. අපායෙන් ආපු අයට පහත් ගතිය පිහිටනවා. පෙරේත ලෝක වලින් ආපු අයට පෙරේතකම පිහිටනවා. ඉතින් මොකද කරන්නේ? මේවත් එක අපි මේ මිනිස්සු වෙනස් කරන්න පුළුවන්ද? මේ ලෝකේ මිනිස්සු ඔක්කොම එක අදහසකට අපිට ගන්න පුළුවන්ද? මේ ලෝකේ මිනිස්සු එක අදහසකට ගන්න පුළුවන් නම් මේ මහ පොළොව සමතලා කරන්න පුළුවන් පැදුරක් වගේ තනි මිනිස්සෙකුට ඉරිදියක් නැතුව උදැල්ලෙන් පස් කපලා මේ මහ පොළොව පැදුරක් වගේ සමතලා කරන්න පුළුවන් වෙන්න ඕන. මේ මිනිස්සු ඔක්කොම ටික එක අදහසකට ගන්න පුළුවන්. ඒක බෑ නේද? බැයි නම් මිනිස්සුත් එක අදහසකට ගන්න බෑ. එහෙනම් මොකක්ද උත්තරේ? මේ මිනිස්සුත් එක්ක ඉන්නකොට එහෙම තමයි. ඔහොම තමයි. අපි මිනිස්සු තේරුම් ගමු. කියන්නේ ඔබත් මමත් අපි කවුරුත් මේ ප්‍රශ්නෙට පටලැවිලා තියෙන්නේ. දැන් මම මේ ප්‍රශ්න ගැන කතා කරන්නේ මම ප්‍රශ්න වලින් මිදෙලා නෙවෙයි. දැන් අරහත්ත්වයේ ගැන මම ඔබට බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ දේශනා කරන්නේ මම රහත් වෙලා නෙවෙයිනේ. බුදුරජාණන් වහන්සේ මෙසේ වදාලා. මේ උපාය කුසල දහම් වැඩසටහනේ මම උත්තර දැනගෙන කියනව නෙවෙයි මේ. බුදුරජාණන් වහන්සේ මෙසේ වදාලා. නුවණැති කෙනෙක් උත්තරයක් හොයාගන්න බුදු කෙනෙක්ගෙන්. මම අතරමැදිය විතරයි. ඔයාගේ ෆෝන් එකෙන් හඬ එනවා.
ඔයාගේ ටීවී එකෙන් හඬ එනවා. ඊළඟට රේඩියෝ එකෙන් කැසට් එකෙන් හඬ එනවා. ඒ වගේ තමයි බුදුරජාන් වහන්සේ වදාළ ධර්මයේ මගේ කටින් මම කියනවා මම මාධ්‍යයක් විතරයි. මම මාධ්‍යයක් විතරයි. ඔබ උත්තරේ හොයාගන්න ඕන. දැන් කැසට් එකෙන් හරි උත්තරයක් ආවා කියලා අපි හැම ප්‍රශ්නයකටම කැසට් එක ඉදිරිපත් වෙන්නේ නැහනේ. ඒ වගේ ඔයාලගේ හැම ප්‍රශ්නයකටම මං ගාව උත්තර තියෙනවා කියලා ඔයාලා හිතන්න එපා. බුදුරජාණන් වහන්සේ ළඟ උත්තර තියෙනවා. බුදුරජාණන් වහන්සේ තමයි අපේ ජීවිත සුවපත් කරන්නේ. මිනිසුන්ගේ හැටි මෙහෙමයි කියලා. මේ මිනිසුන්ගේ මීට වැඩිය දෙයක් බලාපොරොත්තු වෙන්න බෑ. ධර්මයේ දන්නේ නැති මිනිසුන්ගේ මීට එහා දෙයක් බලාපොරොත්තු වෙන්න බෑ. රාගයේ තියෙන මිනිසුන්ගේ මීට එහා දෙයක් බලාපොරොත්තු වෙන්න බෑ. ද්වේෂයේ තියෙන මිනිසුන්ගෙන් ඊට එහා දෙයක් බලාපොරොත්තු වෙන්න බෑ. මසුරු මිනිසුන්ගෙන් මීට එහා දෙයක් බලාපොරොත්තු වෙන්න බෑ. කෙලෙස් අධික ලෝකයේ මීට එහා දෙයක් බලාපොරොත්තු වෙන්න බෑ. තුනුරුවන්ට ගරු නොකරන සමාජයේ මීට එහා දෙයක් බලාපොරොත්තු වෙන්න බෑ. සල්ලි පිටිපස්සේ යන ලෝභ මිනිසුන්ගෙන් මීට එහා දෙයක් බලාපොරොත්තු වෙන්න බෑ. කුහක මිනිසුන්ගෙන් මීට එහා දෙයක් බලාපොරොත්තු වෙන්න බෑ. වැස්සකටවත් පන්සලකට ගිහිල්ලා නැති සවම්පතකට බණක් ඇහිච්ච නැති මිනිසුන්ගෙන් මීට එහා දෙයක් බලාපොරොත්තු වෙන්න බෑ කියලා කල්පනා කරන්න ඕන. සමාධිය යුත්තේ බණහන අපි. ඉවසිය යුත්තේ බණහන අපි. මෛත්‍රී වැඩි යුත්තේ බණහන අපි. ලෝභකම දුරු කළ යුත්තේ බණහන අපි මිසක් අනුන් නෙවෙයි. කෙලෙහි ගුණ රැකිය යුත්තේ බණහන අපි මිසක් අනුන් නෙවෙයි. අපි අනුන්ගේ කෙලෙහි ගුණ හොයනවා. ඔන්න අපිට වැරදිච්ච තැන. ඒ නිසා මේ ඔළුව අවුල් වෙලා එක එක ප්‍රශ්න වලින් කැලැත්ති තියෙනවා. පින්වතුනි මේ ඔළුවේ තියෙන කුණු ටික අයින් කරගන්න. අයින් කරගෙන මේ ධර්මයට ඉඩක් දෙන්න ඔය හිත. ඔය හදවතේ ඔය හිතේ ධර්මයට ඉඩක් දෙන්න. ඔය හදවතේ ඔය හිතේ බුදු කෙනෙකුට ඉඩක් දෙන්නකෝ. කරුණාවට ඉඩක් දෙන්නකෝ ඔය හිතේ. මෛත්‍රියට ඉඩක් දෙන්නකෝ. සාධාරණ අසාධාරණේම හොයලා ඉන්නේ නැතු. හරි. ඒ නිසා අපිට දැන් අඩහෝරාව ඉවරයි. අද අපි කතා කළේ ප්‍රශ්නයකට උත්තරය තමයි මිනිසුන්ගේ හැටි මෙහෙමයි කියලා තේරුම් ගැනීම. පුජ්‍යලියෝ තේරුම් ගැනීම ප්‍රශ්නයකට උත්තරයක්. ඒ නිසා ඔබටත් මටත් මේ ජීවිතයේ අභියෝග හමුවේ මුහුණ දෙන්න ශක්තිය ලැබේවා.